ජංගම දුරකථනයක් භාවිතා කරද්දී ඇප්ලිකේෂන්ස් රාශියක් විවිධ වැඩකටයුතු සඳහා අපි එදිනෙදා යූස් කරනවා. ඉතින් මේ වගේ ඇප් එකක් කිසිම මහන්සියක් නැතුව ලේසියෙන්ම හදාගන්න පුළුවන් ක්‍රම දෙකක් ගැන අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා කෝඩින් දන්නවා නම් එහෙම නැත්නම් ඔයාට ප්‍රෝග්‍රෑමින් දැනුමක් තියෙනවා නම් Android Studio භාවිතා කරලා එහෙම නැත්නම් වෙන මොකක් හරි software එකක් use කරලා ලේසියෙන්ම application එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාට කිසිම කෝඩින් දැනුමක් නැත්නම් මේ වගේ softwares වලින් වැඩ කරන එක ටිකක් අමාරු වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ අයටම හදපු සුපිරිම websites දෙකක් use කරලා ඉතාමත් සරලව application එකක් create කරගන්න විදිහ අපි දැන් කතා කරමු. ඉතින් මේ වෙබ්සයිට්ස් වලින් දෙවෙනි වෙබ්සයිට් එක තමයි මෙන්න මේ AppsGeyser කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට ඉතාමත් සරල ඇප්ලිකේෂන් එකක් හදා ගන්න ඕන නම් අනිවාර්යයෙන් මම ඔයාලට රිකමන්ඩ් කරන්නේ මෙන්න මේ වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට AppsGeyser කියලා Google එකේ සර්ච් කරලා මේ වෙබ්සයිට් එකට එන්න පුළුවන්. ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඉතින් ටිකක් පහත ගියට පස්සේ ඔයාලට create app for free කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එක පැත්තකින් business කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අනිත් පැත්තේ තියෙනවා individual කියලා ඔප්ෂන් එකක්. ඉතින් ඔයාලට බිස්නස් සඳහා ඇප්ලිකේෂන් එකක් ඕන නම් මෙතනින් හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඉන්ඩිවිජුවල් ඇප් එකක් මෙතනින් හදා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට දැන් ඊටම සරල ඇප්ලිකේෂන් එකක් ක්‍රියේට් කරලා පෙන්නන්න. ඉතින් මම දැන් මෙතනින් සිලෙක්ට් කරනවා මෙන්න මේ වෙබ්සයිට්ස් කියන ඇප්ලිකේෂන් එක. ඉතින් ඒකට ටච් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් මෙතෙන්දි ඔයාගේ වෙබ්සයිට් එකේ URL එක දෙන්න කියලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති URL එකක් මෙතෙන්ට paste කරන්න පුළුවන්. හරි ඉතින් දැන් මම මෙතෙන්ද මගේ URL එක ප්ලේස් කරනවා මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මගේ URL එක paste වුණා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පහත යටි මේ විදිහට add features කියලා තියෙනවා. ඔයාලට කැමති නම් මේ features උනත් add කර ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ save කියන option එක දෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට okay trying to extract data කියලා message එකක් එනවා. ඉතින් අපි ටික වෙලාවක් බලන් ඉන්න ඕනේ මේක load වෙනකන්. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් make sure your URL is workable කියලා. ඉතින් ඒකෙන් යාලා කියන්නේ මේ URL එක වැඩ කරනවද කියලා බලන්න. ඉතින් ඔයාලට මේ URL එක උඩ ටච් කරලා පස්සේ මේක වැඩ කරනවා නම් ඒ විදිහටම මේක save දෙන්න පුළුවන්. ඉතින් ඒක වැඩ කරන හින්දා මම ටිකක් පහට ගියට පස්සේ මේ විදිහට තව options කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් මේ block type එක මේ තියෙන විදිහටම තියෙන දෙන්න පුළුවන්. ඉතින් මෙතන වගේ URL එක බලා ගන්න පුළුවන්. ඉතින් තව පහළ ගියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් primary color කියලා option එකක් තියෙනවා. ඉතින් මේක ඔයාලට කැමති නම් change කර ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ බලා ගන්න පුළුවන් app layout කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාගේ app එකේ layouts එන්න ඕන විදිහට select කරන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතෙන්දි මෙන්න මේ slider කියන එක select කරනවා. ඊට පස්සේ මම ඔයාලට මේක action bar එකක් ඕන නම් add කරගන්න පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ මම මේ next කියන button එක උඩ click කරනවා. ඊට පස්සේ ඔයාගේ app එකට නමක් දෙන්න පුළුවන්. ඉතින් මම මේකට YouTube කියන නම දෙනවා. ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. ඊට පස්සේ next දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට icon එකක් select කරන්න වෙනවා. ඉතින් ඔයාලට මෙතෙන්ට කැමති application එකක් select කරන්න පුළුවන්. ඔයා දැකලා ඇති හැම applications එකක තමයි ඒ app එකට අදාළ icon එකක් තියෙනවා. ඉතින් මම දැන් මෙතෙන්දී custom icon දෙන්න යන්නේ නැහැ. මම මේ default icon එකකම select කරගෙන next කියන button එකට click කරනවා. ඊට පස්සේ අපිට මේ create කියන button එකට click කරන විතරයි තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් app එක create වෙනවා. ඉතින් මෙතෙන්දී අපිට වෙබ්සයිට් එකට ලොගින් වෙන්න කියනවා. ඉතින් මම දැන් මේ විදිහට මගේ account එක use කරලා මේ වෙබ්සයිට් එකට ලොගින් වෙනවා. ඉතින් ඔයාලටත් මේ විදිහට ලොගින් වෙන්න පුළුවන්. ඊට පස්සේ ආපහු මෙන්න මේ create කියන button එක click කරන්න පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ මේ විදිහේ tab එක තමයි අපිට open වෙන්නේ. හරි ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන උඩින් තියෙනවා YouTube කියලා application එකක්. ඉතින් මේක තමයි අපි හදපු app එක. ඉතින් ඔයාලා මේ download කියන button එක උඩ click කරාට පස්සේ මේ application එක download කරගන්න පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ මේ විදිහේ tab එකකට open වෙනවා. ඔයාට ඕන නම් මෙතනින් directly download කරගන්න පුළුවන්. ඔයාට මේක app bundle එකක් විදිහට download කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට මේ application එක කැමති නම් Google Play Store එකට උනත් upload කරන්න පුළුවන් කියන එක. ඉතින් ඔයාට කැමති නම් මෙන්න මේ QR code එක scan කර මේ app එක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ link එක මාර්ගයෙන් උනත් download කරගන්න පුළුවන්. හරි ඉතින් install වුණාට පස්සේ මම මේක මේ විදිහට done කරනවා. ඉතින් ඔයාට මොකද ඊට පස්සේ මේ විදිහට අපේ application එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකට ටච් කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ application එක ගොඩක් ලස්සනට open වෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් අපි දාපු වල link එක මේ විදිහට open වෙනවා. ඉතින් මම දැන් මගේ YouTube channel එකේ link එක ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට ලස්සනට open වෙනවා. ඒ වගේම අපි දාපු slide menu එකත් මේ විදිහට සුපිරියටම බලා ගන්න පුළුවන්.
ඉතින් ඔයාලට ඊටමත් සරලව මේ වෙබ්සයිට් එක මාර්ගයෙන් ඇප්ලිකේෂන් එකක් හදාගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන දෙවන වෙබ්සයිට් එක තමයි මෙන්න මේ Kodular කියන වෙබ්සයිට් එක. ඉතින් මේකේ විශේෂත්වය තමයි AppsGeyser එකේ නැති ෆීචර්ස් ගොඩක් වාර මේ වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන්. ඔයාගේ ඇප්ලිකේෂන් එක උපරිම වශයෙන් ඔයාලට කස්ටමයිස් කරන්න පුළුවන්. ඉතින් මම දැන් මෙන්න මේ create apps කියන ඔප්ෂන් එක දෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක load දෙනවා. ඉතින් ඔයා මුලින්ම මේ වෙබ්සයිට් එකට sign in වෙන්න ඕනේ. ඉතින් ඔයා මේකට account එකක් create කරලා නැත්නම් ඔයාලට sign up වෙන්න පුළුවන්. ඉතින් මං sign in වෙලා ඉන්න හින්දා මේ විදිහ තමයි මගේ interface එක පෙන්වන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන මම මීට කලින් හදපු applications කිහිපයක්. ඉතින් මෙතනදි මං ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා අලුතෙන්ම create new project කියන option එකට යන්න. ඊට පස්සේ ඔයාගේ project එකට නමක් දෙන්න ඕනේ. ඉතින් මම මෙතෙන්දී අර කලින් project එකට දීපු නාම දෙන්නම්. ඒ කියන්නේ YouTube කියන නම දෙන්නම්. ඊට පස්සේ ඔයාලට මේක next කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේකේ theme එක set කරන්න පුළුවන් Android SDK level එක. ඒ වගේම package name එක set කරන්න පුළුවන්. ඉතින් ඔයාලට package name එක තියෙනවා නම් කැමති නම් add කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේක finish කරන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට getting things ready කියලා වැටිලා මේ website එක open වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් AppsGeyser website එකේ තිබ්බේ නැති features ගොඩක් මේකේ තියෙනවා. මම ඔයාලට website එකේ හදුවා වගේම application එකක් මේකෙනුත් හදලා පෙන්නන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා screen 1 කියලා. ඔයාලට මේකේ නම වෙනස් කර ගන්න පුළුවන්. මෙතන ටිකක් පහර ගියාට පස්සේ screen එකේ නම වෙනස් කර ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන තියෙනවා ඔයාලට dot තුනක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලට invisible කරන්න පුළුවන්. මෙන්න මේ tick එක අයින් කරාට පස්සේ ඔයාලට මේක invisible වෙනවා බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ title එක ඔයාලට change කරන්න පුළුවන්. ඉතින් මම දැන් app එකේ නම මෙතෙන්ද දෙන්න. හරි. ඉතින් ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ title එක මේ විදිහට change වෙනවා. හරි. ඉතින් අපිට කලින් application එක add කරගත්ත විදිහටම මේකට slide menu එකක් add කරන්න පුළුවන්. ඉතින් මම මෙතන menu කිය search කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා slide menu layout කියලා. ඉතින් මේක මම මේ විදිහට drag and drop කරනවා. ඊට පස්සේ ඔයාලට කැමති නම් මෙතෙන්ට image upload කරන්න පුළුවන් මේ slide menu එකට. ඉතින් මම ඔයාලට පෙන්නන්න හොයින්ට එක image එකක් upload කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට image එකක් මෙතන add කරනවා. ඉතින් ඔයාලට කැමති image එකක් add කරන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට uploading වෙනවා කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක upload වුණා. ඉතින් මම මේකට click කරලා පස්සේ ඔයාලට මේ file එකේ preview එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට image එක set කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම දෙකටම එකම image එක set කරනවා. ඊට පස්සේ අර අපේ වෙබ්සයිට් එකේ URL එක දාන එක වෙනුවට අපි web viewer කියන මෙන්න මේ layout එක add කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතෙන්ට අර අපේ home URL එක වෙනුවට අර වෙබ්සයිට් එකේ link එක දෙන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්නවා මෙතන උඩ blocks කියලා වෙනම option එකක් තියෙනවා. ඉතින් මෙතෙන් තමයි අපි අපේ application එක සම්පූර්ණයෙන්ම control කරන්න යන්නේ. ඉතින් මම මේ screen 1 කියන එකට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන when screen 1 initialize do කියලා block එකක් තියෙනවා. ඉතින් මම මේක මේ විදිහට drag and drop කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන web viewer කියලා අපේ block එක තියෙනවා. ඉතින් ටිකක් පහර ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට block එකක් තියෙනවා set web viewer 1 home URL 2 කියලා. ඉතින් මම මේක මේ විදිහට connect කරනවා. ඊට පස්සේ ඔයාලට text කියලා option එකක් තියෙනවා. මෙතන ඔයාලට blank text එකක් add කරන්න පුළුවන් මෙතෙන්ට. මෙතෙන්දී අර අපේ URL එක අපි paste කරන්න ඕනේ. ඉතින් මේක ටිකක් advanced වැඩි මම ඔයාලට කිව්වා වගේම අර වාට ඊටමත් සරල app එකක් හදන්න ඕන AppsGeyser තමයි use කරන්න ඕනේ. හැබැයි අර මේකෙන් ඊටමත් professional විදිහට app එකක් create කරගන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට ආපහු design එකට යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා test කියලා option එකක්. ඔයාලට මේ project එක export කරන කලින් කැමතිනම් මේක test කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට export කරන්නට මෙතෙන්දි test කරලා විතර පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා connect to combination කියලා. ඉතින් ඒකට ක්ලික් කරලා පස්සේ මේ විදිහට QR code එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ Android app එකට ඔයා combination කියන app එක install කරගන්න ඕනේ. ඉතින් ඒක ඔයාලට MB 5ක් වගේ ඉතාමත් සුළු ප්‍රමාණයක් වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි app එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන scan QR code කියලා option එකක් තියෙනවා. ඉතින් දැන් ඔයාලට ඔයාගේ PC එකේ QR code එක මේ විදිහට scan කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක work වෙනවා. හරි. ඉතින් මේක 120% මේ විදිහට ඔක්කොම ටික load වුණාට පස්සේ මේ විදිහට අපේ application එක open වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් අපි දාපු website එකේ URL එක හරියටම වැඩ කරලා තියෙනවා. ඒ වගේම අපි දාපු name එක හරියට වැටිලා තියෙනවා.
ඒ වගේම උඩ ස්ලයිඩ් මෙනු එක තියෙනවා අපි දාපු ඉමේජ් එක මේ විදිහට වැටිලා තියෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේ වෙබ්සයිට් එක අතරින් AppsGeyser කියන වෙබ්සයිට් එකෙන් ඔයාලට ඊටම සරල ඇප්ලිකේෂන් එකක් හදන්න පුළුවන්. ඒ වගේම Kodular කියන වෙබ්සයිට් එකෙන් ප්‍රෝග්‍රෑමින් දැනුමක් නැති වුණත් ප්‍රොෆෙෂනල් විදිහට ඇප්ලිකේෂන් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට උනම් Google AdMob එක හරහා ඔයාගේ ඇප්ලිකේෂන් එක මොනිටයිසේෂන් කරන්න පුළුවන්. ඉතින් AdMob කියලා සර්ච් කරාම මේ විදිහට ඔයාලට බැනර් ඇඩ් කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මේ විදිහට Firebase database ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ඊට පස්සේ මේක screen ඇඩ් කරන්න පුළුවන්. මේ විදිහේ settings ගොඩක් තියෙනවා. ඉතින් අපිට මේ ඔක්කොම මේ වීඩියෝ එකෙන් කතා කරන්න හැකියාවක් නැහැ. ඉතින් මේක ඔයාලට එක්ස්පෝර්ට් කරන්න පුළුවන් මේ විදිහට. ඔයාලට Android APK එකක් විදිහට උනත් බන්ඩල් එකක් විදිහට, ඒ කියන්නේ Play Store application එකක් විදිහට උනත් එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කළේ ඊටමත් සරල වෙබ්සයිට්ස් දෙකක් යූස් කරලා ඔයාලට කැමති ඇප්ලිකේෂන් එකක් ලේසියෙන්ම හදාගන්න පුළුවන් විදි ගැන. ඉතින් මේ වෙබ්සයිට් දෙකේ මොන වෙබ්සයිට් එක යූස් කරනවද කියන තීරණය තියෙනවා වගේ අතේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේ තවත් සුපිරිම වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.